කොහමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයාලා ගාවට. අද වීඩියෝ එකෙන් මම ඔයාලට කතා කරන්න යන්නේ exfoliators ගැන නැත්නම් scrubs ගැන. ලංකාවේ දැනට මම පාවිච්චි කරලා තියෙන හොඳම නිෂ්පාදනයන් ගැන දැනුවත් කරන්න තමයි මේ වීඩියෝ එක මම ඔයාලා ගාවට අරගෙන ආවේ. එහෙනම් ගිහලා බලමු මොනවද මේ නිෂ්පාදනයන් කියලා. ඉතින් අපි ස්ක්‍රබ්ස් ගැන කතා කරද්දී සාමාන්‍යයෙන් මේ එක්ස්ෆෝලියේටර්ස් වර්ග 4කට කැටගරයිස් වෙනවා. ඉතින් පළවෙනි එක තමයි mild exfoliators කියලා කියන්නේ. mild exfoliators කියන්නේ සාමාන්‍යයෙන් අපිට දිනපතා පාවිච්චි කරන්න පුළුවන් exfoliators වලට අපි හඳුන්වනවා mild exfoliators කියලා. මීට අමතරව moderated exfoliators කියලා කොටසකුත් තියෙනවා. මේ moderated exfoliators තමයි සාමාන්‍යයෙන් අපිට සතියට දවස් 2ක් විතර වගේ පාවිච්චි කරන්න පුළුවන් තියෙන නිෂ්පාදනයන්. මීටත් අමතරව deep exfoliators කියලාත් කොටසක් තියෙනවා. මේ deep exfoliators තමයි සාමාන්‍යයෙන් අපි සතියට එක වතාවක් හෝ නැත්නම් සති දෙකකට වතාවක් හෝ පාවිච්චි කරන්න නියමිත වෙලා තියෙන exfoliators වෙන්නේ. මීටත් අමතරව මම කලින් දවසක දැනුවත් කරා ඔයගොල්ලොන්ව මෙන්න මේ chemical exfoliation නැත්නම් chemical peel කියන නිෂ්පාදනයන් ගැන. ඉතින් එන ගිහිල්ලා බලමු අපි කලින් කතා කරපු exfoliators වර්ග 3 ලංකාවේ ගන්න පුළුවන් හොඳම නිෂ්පාදනයන් මොනවාද කියලා. ඉතින් මේ අතුරෙන් අපි ඉස්සෙල්ලම කතා කරමු mild scrubs ගැන. mild scrub ගැන කතා කරද්දී ලංකාවේ කතා නොකරම බැරි නිෂ්පාදනයක් තමයි බියානකේ එන mild scrub එක. ඉතින් මේ scrub එක ඔයගොල්ලන්ට දවස ගානේ පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන්ම රාත්‍රී කාලයේදී scrub එකක් පාවිච්චි කරනවා නම් ඒක ගොඩාක් හොඳයි. මොකද හේතුව අපි රාත්‍රී කාලයේ නැත්නම් night time routine එකේදී අපි scrub එකක් කරලා අපේ හැමේ මැරුණු සෛල ඉවත් කරනකොට අපි night cream එකක් ආලේප කරලා රාත්‍රී නිින්දට ගියාට පස්සේ අපේ රාත්‍රී කාලයේදී අපේ ශරීරය වැඩ පටන් ගන්න. ඉතින් අපේ හැමේ repairing system එකට ඊටාම ලොකු අතුදව්වක් වෙනවා රාත්‍රී කාලයේදී මේ විදිහට මැරුණු සෛල ඉවත් කරගන්න එකෙන්. ඉතින් ඔයා දිනපතා mild scrub එකක් පාවිච්චි කරන කෙනෙක් නම් රාත්‍රී කාලයට මේ දේ කරනවා නම් ඔයාට වඩාත් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතින් scrub ගැන කතා කරද්දී කතා නොකරම බැරි brand එකක් තමයි මෙන්න මේ Sen Knives කියන brand එක. මොකද එහි තියෙන exfoliators ලෝක පුරාවටම ඊටාමත්ම ජනප්‍රියභාවයකට පත් වුණා. ඉතින් මේ නිෂ්පාදනය ලංකාවෙත් දැන් ඊටාමත්ම පාසුවෙන් ගන්න පුළුවන්. ඉතින් mild scrub ගැන කතා කරද්දී Sen Knives එකේ එන gentle smoothing කියන මෙන්න මේ ස්ක්‍රබ් එක ඉතාමත්ම හොඳයි. හොඳින් හැම පිරිසුදු කරනවා, ඒත් එකම හැමේ මැරුණු සෛල ඉවත් කරනවා. ඒත් එක්කම හැමට හොඳ එළියක් ලබා දෙන්නත් මේ ස්ක්‍රබ් එක අපිට උදව් වෙනවා. ඒත් එක්කම ලංකාවේ තවත් සුප්‍රසිද්ධ බ්‍රෑන්ඩ් එකක් තමයි මෙන්න මේ JOVEES කියන බ්‍රෑන්ඩ් එක. මෙහි එන jojoba and neem කියන exfoliate එකත් ඉතාමත්ම mild scrub එකක්. ඒත් එක්කම හැම හොඳින් exfoliate කරගන්න උදව් වෙන ස්ක්‍රබ් එකක්. ඉතින් ලංකාවේ නිෂ්පාදනයන් විතරක් කියන එක මං හිතන්නේ පිටරට ජීවත් වෙන ඔයාලා හරි දුක් වෙනවා. ගොඩක් වෙලාට ඇයි අපිට හරියන නිෂ්පාදනයන් මේ වගේ අතුරට කියන්න බැරි කියලා. ඉතින් බය වෙන්න එපා. ඔයාලා වෙනුවෙන් තමයි මේ ඊළඟ නිෂ්පාදනයන් දෙක. ඒ ඇවිල්ලා Neutrogena කියන බ්‍රෑන්ඩ් එකේ එන visibly clear කියන daily scrub එක ඔයාලට ලේසියෙන්ම මිලදී ගන්න පුළුවන්. ඕනම රටක සුපිරිසි වෙළඳසැලකට ඔයා ගියොත් එහෙම මේ නිෂ්පාදනය මිලදී ගන්න පුළුවන්. ඒත් එක්කම Neutrogena එකේ එන මෙන්න මේ deep clean කියන exfoliate එකත් ඉතාමත්ම හොඳ mild scrub එකක්. දවස ගානේ පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතාමත්ම හොඳ නිෂ්පාදනයක්. ඉතින් පිටරට ඉන්න ඔයාලට මේ නිෂ්පාදනයන් දෙක අත්දැක බලන්න පුළුවන්. ඊළඟට අපි කතා කරමු moderate scrub ගැන. කියන්නේ සතියට දවස් 2ක් විතර පාවිච්චි කරන්න පුළුවන් නිෂ්පාදනයන් ගැන. පළවෙනියටම කතා කරන්න ඕනේ මගේ personally favorite නිෂ්පාදනය වෙන්නේ Sen Knives එකේ එන blackhead removing scrub එක නැත්නම් exfoliate එක. ඉතින් මේක ඔයාලට පුළුවන් සතියට දවස් 2ක් විතර පාවිච්චි කරන්න. විශේෂයෙන්ම oily skin එකක් නම් ඔයාට තියෙන blackheads whiteheads නිතර ඇති වෙනවා නම් pimples වගේ දේවල් නිතර ඇති වෙනවා නම් මේ scrub එක ඔයාලා පාවිච්චි කරන එක ඉතාමත්ම වැදගත්. ඔයාගේ pores clog වෙන්නේ නැති වෙන්න නැත්නම් dead skin build up එක ඇති වෙන්නේ නැති වෙන්න පවත්වාගෙන යන්න. ඒත් එක්ක මම තවත් ආස වෙච්ච නිෂ්පාදනයක් තමයි මෙන්න මේ body shop එකේ එන tea tree scrub එක. මේකත් ඉතාමත්ම හොඳයි. ගොඩ විශේෂයෙන්ම oily skin එකකට නැත්නම් pimple තියෙන skin එකකට ඉතාමත්ම හොඳයි. මොකද tea tree අපිට උදව් වෙනවා අපේ acne පාලනය කරන්නත්. ඉතින් මැරුණු සෛල ඉවත් කරන එකට අමතරව අපේ acne වලට treatment එකක් විදියටත් මේ scrub එක පාවිච්චි කරන්න පුළුවන්. තවත් මං ආස වෙච්ච නිෂ්පාදනයක් තමයි Sen Knives එකේ එන මෙන්න මේ radiant skin කියන exfoliate එක. මේකත් ඉතාමත්ම හොඳ exfoliate එකක්. සතියේ දවස් 2ක් විතර පාවිච්චි කරන්න පුළුවන් නම් අපේ හැම ඉතාම මෘදුවට ලස්සනට තියාගන්න පුළුවන්.
ඒත් එකම ලංකාවේ තවත් පහසුවෙන් ගන්න පුළුවන් බ්‍රෑන්ඩ් එකක් තමයි මෙන්න මේ aroma magic කියන බ්‍රෑන්ඩ් එක. මෙහි එනවා mineral glow කියන ස්ක්‍රබ් එකක්. ඉතින් ඒ ස්ක්‍රබ් එකත් ඉතාමත්ම හොඳයි. ගොඩක් හොඳට හැමට පෝෂණයක් එකතු කරනවා. ඊටත් අමතරව මැරුණු සෛල ඉවත් කරලා අපේ හැමට හොඳ පෙනුමක් ලබා දෙන්න මෙන්න මේ mineral glow ස්ක්‍රබ් එක මට උදව් වුණා. ඉතින් පිටරට ඉන්න ඔයාලට moderate ස්ක්‍රබ් එකක් හොයනවා නම් සෙන්නයිව්ස් නිෂ්පාදනයත් ඔයාලට ලේසියෙන් මෙලදී ගන්න පුළුවන්. ඊට අමතරව clean and clear එකේ එනවා මෙන්න මේ deep action කියන exfoliator එක. මේකත් ඉතාමත්ම හොඳයි. සතියේ දවස් දෙකක් විතර ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් නම් හැම ඇතුළටම ගිහිල්ලා මැරුණු සෛල සියල්ල ඉවත් කරන එකට අමතරව අපේ හැමේ තියෙන කුණු දූවිලි ඉවත් කරන්නත් මේ ස්ක්‍රබ් එක ඔයාලට උදව් වේවි. හරි. දැන් අපි බලමු එහෙනම් deep exfoliators ගැන. deep exfoliator කියන්නේ මම කලින් කිව්වා වගේ සතියකට එකපාරක් හෝ සති දෙකකට පාරක් පාවිච්චි කරන්න පුළුවන් චුට්ටක් deep exfoliation එකක් හැමට ලබා දෙන ස්ක්‍රබ් එකක්. ඉතින් මේක දිනපතා පාවිච්චි කරන්න හොඳ නෑ. මොකද ගොඩක් deep exfoliator එකක් දවස ගානේ පාවිච්චි කරනකොට අපේ හැම damage වෙන්න පුළුවන්. ඒ නිසා තමයි කියන්නේ සාමාන්‍යයෙන් සතියකට පාරක් හෝ සති දෙකකට පාරක් මේ නිෂ්පාදනය පාවිච්චි කරන එකෙන් ඔයාට මැරුණු සෛල හොඳින් ඉවත් කරගන්න පුළුවන්. විශේෂයෙන්ම ස්ක්‍රබ් එකක් දිනපතා පාවිච්චි වෙන්නේ නැති එක්කෙනෙක්ට ස්ක්‍රබ් එකක් පාවිච්චි කරන්න මතක් වෙන්නේ නැති එක්කෙනෙක්ට මෙන්න මේ deep exfoliator එකක් තමයි හොඳටම සුදුසු වෙන්නේ. මොකද ඉඳලා ස්ක්‍රබ් කරනකොට හරියටම මැරුණු සෛල සියල්ල ඉවත් කරගන්න හොඳ නිෂ්පාදනයක් තමයි මෙන්න මේ deep exfoliators කියලා කියන්නේ. ඉතින් මගේ favorite නිෂ්පාදනයක් වෙන්නේ සෙන්නයිව්ස් එකේ එන apricot scrub එක. මේක අවුරුදු ගාණක් තිස්සේ මම පාවිච්චි කරන නිෂ්පාදනයක්. ඉතාමත්ම හොඳ නිෂ්පාදනයක්. මැරුණු සෛල ඉතාමත්ම හොඳින් ඉවත් කරගන්න පුළුවන්. මේක ඇත්තට මූණට විතරක් නෙමෙයි ඔයාලට body scrub එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. එච්චරට ගොඩාක් හොඳ නිෂ්පාදනයක් තමයි සෙන්නයිව්ස් එකේ එන apricot scrub එක. මීට අමතරව මම ගොඩක් ආස වෙන තවත් නිෂ්පාදනයක් තමයි මෙන්න මේ golden girl එකේ එන facial scrub එක. මේක ඉතාමත්ම හොඳයි. මම personally salon එකේ පවා මේ scrub එක පාවිච්චි කරනවා. මොකද මැරුණු සෛල ඉතාමත්ම හොඳින් ඉවත් කරගන්න පුළුවන්. black heads white heads ඉවත් වෙනවා. ඉතින් ගොඩාක් හොඳට හැම skin එක polish වෙනවා මෙන්න මේ scrub එකෙන්. ඉතින් personally මම ගොඩාක් ආස නිෂ්පාදනයක් තමයි මෙන්න මේ golden girl එකේ එන facial scrub එක. මීටත් අමතරව පහුගිය කාලේ මගේ ඇත්තටම personal favorite එකක් වෙලා තිබිච්ච තවත් නිෂ්පාදනයක් තමයි spa salon එකේ neem and tea tree facial scrub එක නැත්නම් facial exfoliator එක. ඉතින් මේ නිෂ්පාදනයත් ඉතාමත්ම හොඳයි. හොඳින් මැරුණු සෛල ඉවත් වෙනවා. අර neem and tea tree තියෙන හින්දා acne control වෙනවා. oily skin එකක් තියෙන කෙනෙක්ට විශේෂයෙන්ම හැමේ තියෙන oil production එක අඩු කර ගන්න පුළුවන්. මේ වගේ වාස ප්‍රයෝජන ගොඩාක් ගන්න පුළුවන් මෙන්න මේ spa salon එකේ neem and tea tree exfoliator එක ඔයා පාවිච්චි කරොත්. මීටත් අමතරව ලේසියෙන් ලංකාවේ මිලදී ගන්න පුළුවන් තවත් බ්‍රෑන්ඩ් එකක් තමයි මෙන්න මේ JOVEES කියන්නේ. ඉතින් JOVEES කියන බ්‍රෑන්ඩ් එකෙත් apricot scrub. ඉතින් මේකත් ඉතාමත්ම හොඳ ස්ක්‍රබ් එකක්. ඔයාලට ලේසියෙන් මෙලදී ගන්නත් පුළුවන්. ඉතින් deep exfoliator එකක් හොයනවා නම් ඔයාලට මේ නිෂ්පාදනය අත්දැක බලන්න පුළුවන්. ඉතින් පිටරට ඉන්න ඔයාට නම් ලේසියෙන්ම මිලදී ගන්න පුළුවන් තවත් නිෂ්පාදනයක් තමයි මෙන්න මේ LAKMÉ එකේ blush and glow කියන exfoliator එක. ඒකත් ඉතාමත්ම හොඳයි. ගොඩාක් හොඳ skin එකට හොඳ fresh look එකක් එකතු කරනවා. ඉතින් ගොඩාක් හොඳ නිෂ්පාදනයක් ඒක. ඊටත් අමතරව L'Oreal එකේ එන මෙන්න මේ Go 360 clean scrub එකත් ඉතාමත්ම හොඳ නිෂ්පාදනයක්. අනිත් එක පහසුවෙන් මිලදී ගන්නත් පුළුවන් පිටරට ඉන්න ඔයාලට. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලා exfoliators වල මොනවාද හොඳ නිෂ්පාදනයන් කියලා දැනුවත් වෙන්න ඇති කියලා ඒත් එකම අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකක් අරන් ඉක්මනට මෙන්න. එතකන් තාම channel එක subscribe කරලා නැත්නම් දැම්මම ගිහිල්ලා channel එක subscribe කරන්න. ඊටත් අමතරව ඊට එහා පැත්තෙන් තියෙන bell notification එක click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye.